තාත්තා? තාත්තා මැරුණා. ඔයගොල්ලන්ගේ තාත්තා මැරුණා? ඔව්. කොයි කාලෙද පුතේ? මං බඩේ ඉද්දි. ඔයා අම්මගේ බඩේ ඉද්දි? ඔව්. එයාගේ කකුලේ අමාරුවක් ඇවිල්ලා බෙහෙත් ටිකක් විදලා මැරුණා. ඒ කියන්නේ බෙහෙත් විස වෙලාද? බෙහෙත් එක විදලා. විදලා. තාත්තව පින්තූර වලින් දැකලා තියෙනවද? පින්තූර හතරක් තියෙනවා. හදලා තියෙනවා? හතරක්. හතරක් තියෙනවා. ඔව්. තාත්තගේ. ඔව්. තාත්තව හීනේ පේනවද? තරුවෙන් බලන් ඉන්නවා රෑට අපිව. කවුද? තරුවෙන් රෑට බලන් ඉන්නවා. බලන් ඉඳලා? අපිව බලන් ඉඳලා එයා රෑට ආයෙත් තියාගෙන ඉන්නවා. හැබැයි එයා අපි උදේ වෙනකොට එයා මේ ඉස්කෝලේ යද්දි වැඳලා යන්නේ. ඉස්කෝලේ යද්දි? වැඳලා යන්නේ. තාත්තට? ඔව්. හැමදාම කොටද වඳින්නේ? ෆොටෝ එකට. ඔයා වැඳලා යන්නේ. උඩුව තියලා වැඳලා ඉස්කෝලේ යනවා. කවුද එහෙම කරන්න කියලා දීලා තියෙන්නේ? ආච්චි. ආච්චි. මේ ඔයා තාත්තට ආදරේ? ඔව්. කවදාවත් දැකලා නෑ. ඒ වගේ තාත්තට ආදරේ. නෑ මං අප්පච්චි කියන්නේ. ආ, ඔයා අප්පච්චි කියන්නේ. මේ ඇත්තද මේ කතන්දරේ? ඔව්, එයාගේ අප්පච්චි එයා මේ හම්බෙන්න ඉන්නකොට තමයි නැති වුණේ. හાર્ට් ඇටැක් එකක් ඇවිල්ලා. එයා දන්නේ නැහැ අපි එයාට ඉතින් එයාට හැංගුවේ නෑ පොඩි කාලේ ඉඳන්ම එයා කෝ කියලා අහනවනේ ෆොටෝ වලින් එහෙම දැක්කාම. එතකොට අපි කිව්වා පොඩි කාලේ ඉඳන්ම එයාට කිව්වා මෙහෙම අප්පච්චි නැති වෙලා මෙහෙමයි කියලා. ඒ එයා ඉතින් අපි කියලා දුන්න ඒවා තමයි ඉතින් කියන්නේ. ෆොටෝ වලින් පෙන්නලා අහනවා තාම වුණත්. ඔය කියන්නේ ඉස්කෝලේ යනකොට වඳින්න ඕනි කියලා එයා මට වැඳලා එයා කියනවා අප්පච්චිට වඳින්න ඕනි කියලා. එයා වැඳලා අත් දෙක එකතු කරලා වැඳලා ඉඹිනවා ෆොටෝ එක. වැඳ ඉඹලා තමයි යන්නේ ඉස්කෝලේ. ජීවිතේ සමහර දේවල් තියෙනවා මේ අපි බලාපොරොත්තු වෙන විදිහට දේවල් සිද්ධ වෙන්නේ නැති. ඒ වගේම මේ වගේ තාත්තා විතරක් නෙමෙයි අම්මා තාත්තා දෙන්නම නැති දරුවෝ කොච්චර මේ ලෝකේ ඉන්නවද? ඉතින් ඒ අඩුව දැනෙන්න දෙන්නේ නැද්ද ඔයා තාත්තා නැති අඩුව? මගේ අයියා ඉන්නේ මං ඉන්නේ අම්මා ළඟ. මේ අයියත් ඉන්නවා මගේ සහෝදරයා. එයාට තමයි මෙයා පොඩි කාලේ ඉඳන් තාත්තේ කිව්වේ. මේ ටික ටික ලොකු වෙනකොට එයා බාප්පේ කියලා කියන්නේ. දැන් බාප්පේ කියන්නේ මාමනේ වෙන්නේ. ඒ වුණාට බාප්පේ කියලා කියන්නේ එයා ගැන තමයි ඉතින් එයා තමයි ඉතින් ඉන්නේ. ඔයාගේ වීරයා කවුද? බාප්පා. ඔයාගේ වීරයා බාප්පා. ඔයා බාප්පට ගොඩක් ආදරේද? ඔව්. ගොඩක් ආදරේ. ඔව්. බාප්පා තමයි ඔයා බලාගන්නේ. ඔව්. අම්මත් බලා ගන්නවා. අම්මත් බලා ගන්නවා. ආච්චිත් බලා ආච්චිත් බලා ගන්නවා. අයියත් බලා ගන්නවා. දැන් තාත්තා.